මෙන්න අපේ low budget casing review එක. ඉතින් ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා Memory King පානදුර. ඉතින් ඔන්න අදත් අපි ඉන්නේ Memory King පානදුර. ඔන්න අද අපි අරන් එනවා ඔයාලට සුපිරි low budget casing set එකක්. ඉතින් අපි ගාව තියෙනවා ඔන්න අලුතෙන්ම ලංකාවට ආනයනය කරපු casings වර්ග 27ක්. ඉතින් මේ 27 ගැනම ඔයාට සවිස්තරාත්මකවම කරුණු අරගෙන එනවා. ඉතින් මේක ගොඩක් දිග වීඩියෝ එකක් වේවි. ඒ නිසා අපි ඉක්මනට වීඩියෝ එකට යමු. ඉතින් අද අපි ඉන්නේ මම කලිනුත් කිව්වා Memory King පානදුර. ඉතින් Memory King කියලා කියන්නේ ශ්‍රී ලංකාවට අලුතෙන්ම පරිගණක උපාංග ආනයනය කරන බලය හිමි ආයතනයක්. ඉතින් අද අපි කරන්න යන්නේ ඔන්න සමහරලාට ලංකාවේ කොහෙවත් හොයාගන්න නැති ඔන්න ලංකාවට ෆස්ට් ටයිම් ගෙනාපු සුපිරිම casing set එකක් ගැන. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ Memory King ආයතනය ගොඩක් වෙලාට කියන්නේ 100%ක්ම වගේ තොග වෙළඳාමේ තමයි ඒ කියන්නේ තොග වශයෙන් තමයි තමන්ගේ භාණ්ඩ අලෙවි කරන්නේ. ඉතින් හෝල්සේල් වගේම මේ රීටේල් බිස්නස් එකත් එයාලා කරනවා. ඉතින් මේ හැම කේසින් එකකම මිල ගණන් ඔයාලා දැනගන්න පුළුවන් මම මේ දාන නම්බර් එකට කෝල් එකක් දුන්න ගම. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ පොය දවස් සහ ඉරිදා දවස් හැරෙන්න එයාලගේ working hours උදේ 9 ඉඳන් හවස 6 වෙනකල් ඇමතුමක් දීලා ඔයාට මේ මිල ගණන් දැනගන්න පුළුවන්. ඉතින් මෙතන අපි වීඩියෝ එකේ කිසිම මිල ගණනක් දාන්නේ නැහැ. මොකද Memory King ආයතනය විශේෂයෙන්ම කරන්නේ හෝල්සේල් බිස්නස්. ඒ කියන්නේ යාලා ලංකාවේ තියෙන හැම ෂොප් එකකටම වගේ මේ භාණ්ඩ තොග වශයෙන් ලබා දෙනවා. ඒ නිසා දැන් රීටේල් බිස්නස් එකත් එයාලා කරනවා. ඒ නිසා මේ මිල අතර යම්කිසි විචලනයක් තියෙන හින්දා ඔයාලට කෝල් එකක් දීලා මේ හැම එකම මිල දැනගන්න පුළුවන්. ඉතින් ඔන්න එක ජාතියේ එක වර්ණයේ එක වර්ගයේ casing set එකක්ම මේ වීඩියෝ එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. එහෙනම් අපි එක casing එක විස්තර කිරීම සඳහා අපි වීඩියෝ එක ඉදිරියට යමු. ඉතින් අපි මුලින්ම රිවිව් කරන casing එක තමයි මේ තියෙන්නේ Link U brand එකේ. ඉතින් මේක නම් සාමාන්‍ය ටිකක් මිනි වර්ගයට අයිති වෙන casing එකක්. මේක ගොඩක් වෙලාවට යූස් කරන්නේ අපි ගත්තොත් ඔෆිස් වලට එහෙම ඩෙස්ක්ටොප් හදනවා, ඉස්කෝල වලට එහෙම ගොඩක් වෙලාවට ඩෙස්ක්ටොප් හදනවා PCs. ඉතින් ඒ වගේම ගෙදරත් සාමාන්‍යයෙන් නෝමල් වැඩ වලට හදන PC වලට ඒ වගේ ඒවාට තමයි ගොඩක් වෙලාවට මේක යූස් වෙන්නේ. ඉතින් හරි පොඩි කියුට් casing එකක්. ඔය ගොඩක් ඔෆිස් වර්ක් වලට හදන PC බිල්ඩ් වගේ දේවල් වලට නම් ඔන්න කියාහු බලමු. මොකද ඉඩ එහෙම ගොඩක් අඩුවෙන් යන්නේ. ඉතින් මෙන්න මේක තමයි අපේ පළවෙනි casing එක. ඉතින් අපි ඊළඟ casing brand එක තමයි TN brand එක. ඔන්න ඔයාලට තවත් සුපිරි මිනි casing එකක්. ඉතින් මේකේ නම් ඔන්න ඉස්සරහට ඔයාලට front එකට 120mm fan එකක්, back එකට 120mm fan එකක් එහෙම attach කරන්න පුළුවන්. ඒ වගේම glass view එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ පොඩි RGB effect එකකුත් මේ casing එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න අපේ තුන්වෙනි casing එකේදී අපි review කරන්නේ Ventus brand එකේ ඉන casing එකක්. ඉතින් මේකත් සාමාන්‍ය mini type එකේ casing එකක්. නමුත් මේකේ front එකේ ඔයාලට පේනවා 120mm RGB fan දෙකක් include කරලා තියෙනවා. ඉතින් ඔන්න සාමාන්‍ය ටිකක් පොඩි gaming casing එක gaming PC එකක් හදන කෙනෙක්ට නම් මේක ප්‍රමාණවත්. ඉතින් මේ පැත්තේ ඔයාලට පේනවා glass view එකක් තියෙනවා. ඉතින් ඔන්න තවත් සුපිරි low budget casing එකක්. ඉතින් ඔන්න අපේ ඊළඟ රිවිව් කරන casing එක තමයි Colorful K2 casing එක. ඉතින් මේක නම් සාමාන්‍යයෙන් මේ ඉස්සරහින් ඔයාලට පේනවා front panel එකේ RGB strip එකක් තියෙනවා. ඉතින් මේකේ සාමාන්‍යයෙන් අර බොහොම සීමිත ඉඩ කඩ ප්‍රමාණයක් තියෙන මේකත් සාමාන්‍ය මිනි version එකට තමයි අයිති වෙන්නේ. ඉතින් ඔයාලට ඔන්න low budget PC build කරනවා නම් ඔන්න තවත් සුපිරි casing එකක්. ඉතින් ඔන්න ඊළඟට රිවිව් කරන casing brand එක තමයි Peter Pan brand එක. ඉතින් ඔයාලට මේ වගේ නරකින් ලස්සන කාටුන් එකක් මතක් වෙනවා ඇති. ඔන්න ඒකට ආසයිට තියෙන ඔන්න සුපිරි casing එකක්. ඉතින් මේ Peter Pan casing එක white model එකකුත් වෙනවා, black model එකකුත් වෙනවා. ඉතින් ඔයාලට ආස විදියට PC build එකට මේක ගා ගන්න පුළුවන්. මේකේ front එකට තව fan දෙකක් attach කරන්න පුළුවන්. නමුත් අර ඉස්සරහා තියෙන මේ RGB strip එක ඊට වඩා පොඩි unique ගතියක් තියෙනවා. ඉතින් back එකෙත් ඕන නම් 120mm එක fan එකක් වුණා තමයි set කරගන්න පුළුවන්. ඉතින් ටිකක් unique PC build වලට ඔන්න Peter Pan white and Peter Pan black.
ඉතින් ඔන්න අපි ඊළඟට රිවිව් කරන කේසින් එක තමයි අපේ low budget casing series එකේ Xavier white and Xavier black casing එක. ඉතින් දැන් ඔයාලට පේනවා සාමාන්‍යයෙන් මේකට fans include කරන්න පුළුවන්. නමුත් අර මේකේ තියෙන මේ RGB strip effect එක මාර unique. අපිට මේක අවශ්‍ය වෙලාවට reset button එකෙන් මේව change කරගන්න පුළුවන්. මේ එක එක colors වලට ඔයාලට පේනවා ඇති. නැත්නම් mix color දාන්න පුළුවන්. මේ දෙක මෙහෙම පුළුවන් කරන්න. ඉතින් අර fans වලට වඩා පොඩි ඒ ගතිය නම් පොඩි unique ගතියක් මට නම් තියෙනවා සාමාන්‍යයෙන් මේ casing දෙකේම. ඉතින් ඔන්න ඔයාලට හිත ගියා නම් මෙන්න Xavier white model එක සහ Xavier black model එක. ඉතින් මේ දෙකම පුළුවන් ඔයාලට මෙමරකින් ආයතනයෙන් කෝල් එකක් දීලා ගන්න. right ඉතින් මේ තියෙන්නේ Craftsman casing එක. ඉතින් Craftsman brand එකේ ඉන්න සුපිරිම casing එකක් තමයි මේක. ඔයාලට පේනවා ඉතින් මෙතනදී ටිකක් ඉඩ පහසුකම් වැඩිපුර තියෙන casing එකක් කියලා මම හඳුන්වන්න පුළුවන්. මොකද මෙතන power supply එක මේක attach වෙන්නේ මේ top එකේ නෙමෙයි මෙතන bottom එකේ. මේ නිසා මෙතනත් ඔයාලට 120mm fan attach කරගන්න පුළුවන්. මේකේ අප් එකෙත් ඔයාලට 120mm fan දෙකක් attach කරන්න පුළුවන්. ඒ වගේම මෙතනත් මේ front එකෙත් ඔයාලට fan set කරගන්න පුළුවන්. ඉතින් මෙන්න fans එන්නේ නැහැ. ඔයාලා වෙනම ගන්න වෙනවා. ඉතින් මෙන්න මේ front එකේ වෙනම ඔයාලට පේනවා ඇති RGB strips දෙකක් වෙනම තියෙනවා. ඉතින් මේක හරිය unique casing එකක්. ඔන්න ඔයාලගේ budget එක set නම් ඔන්න සුපිරි වාහනයක්. ඉතින් මේ තියෙන්නේ Jean brand එකේ ඔන්න සුපිරි casing එකක්. දැන් ගොඩක් කට්ටිය තාම ඉන්නවා DVD writers වගේ මේ optical drives use කරන. ඔන්න එයාලට මෙතනදී මේ space එකක් තියෙනවා casings වල. එයාලගේ DVD writer එක set කරගන්න. ඉතින් දැන් එන ගොඩක් casings වල එහෙම writer set කරන්න පාසුකම නැහැ නේ. ඉතින් තාම writer use කරන අය ඉන්නවා. ඉතින් ඔන්න එයාලට සුපිරි casing එකක්. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති 120mm fan එකක් set වෙලා තියෙනවා. ඒ වගේ mesh එකකුත් තියෙනවා. ඉතින් මේකට fans එන්නේ නැහැ. ඔයාලා වෙනම fans include කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි Jean brand එකේ casing එක. ඉතින් ඔන්න ඊළඟ casing brand එක තමයි Colorful 3. ඉතින් මේ Colorful 3 casing එකේ ඉතින් ඔයාලා ඇත්තටම නම වගේම පේනවා ඇති. හරිම ලස්සන RGB fit එකක් එනවා ඉස්සරහින්. ඉතින් මේක ඔයාලට පැත්තෙන් පුළුවන් ඔන්න change කරගන්න. ඔයාලට ආස ඉදිරියේ button එක තියෙන reset එක නෙමෙයි වෙනම button එකක් කියලා දෙනවා. ඔයාලට මේවා ඔන්න ඔහම බොහොම easy මේ effect ටික ඔයාලට කැමති විදියට change කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ casing එකක් ටිකක් ඔය ගොඩක් වෙලාවට gaming පැත්ත කරනයිම තමයි ඉතින් build කරන්නේ. මොකද මේ මෙතන glass view එකකුත් තියෙනවා. ඔන්න තවත් low budget සුපිරි casing එකක්. ඉතින් ඔන්න අපි තවත් අරගෙන ආවා සුපිරිම low budget casing දෙකක්. ඉතින් මේක M203 model එක. ඉතින් මේක ඔයාලට බලා ගන්න පුළුවන් black color එක සහ white color එක. ඉතින් මේ M203 black ඒ වගේම M203 white. ඉතින් මෙතනින් ඔයාලට පේනවා මේ casing එකේ වැදගත්ම දේ ඉතින් මම දකින්නේ මෙන්න මේ mesh එක. right ඉතින් mesh එකක් තියෙන එක ඇත්තටම හොඳයි. මොකද මේ heat management එකට හරියටම ඕනවා මේ mesh එක. ඉතින් ඒ වගේම 120mm fan තුනක් front එකට ගහන්න පුළුවන්. ඒ වගේම මේ casing දෙකේම ඔයාලට ඔන්න liquid cool එකක් වගේ ගහන්නත් ඔන්න ඉඩ තියෙනවා. ඒ වගේම dust filter එකකුත් තියෙනවා. ඉතින් ගොඩක් option තියෙන casing එකක්. ඒ වගේම back එකත් 120mm fan එකක් ඔයාලට ඕන නම් cooling වැඩි කරගන්න ගහන්න පුළුවන්. ඉතින් liquid cool එකකුත් සාමාන්‍යයෙන් 240mm වගේ ඔයාලට මේකට attach කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් casing එකෙත් ඉඩ හොඳට තියෙනවා. ඉඩ හොඳට include වෙලා තියෙනවා. ඉතින් M203 කියලා කියන්නේ ඔන්න gaming PC හදන අයට low budget casing එකක්. පෙනුම වගේම cooling එකක් හොඳටම තියෙනවා. ඉතින් මේ තියෙන්නේ Colorful 1 brand එකේ එන black සහ white කියන casing දෙක. ඉතින් විශේෂත්වය තමයි මෙතනදිත් ඔයාලට පුළුවන් liquid cool එකකට වගේ යන්න මේකේ top එකේ ඉඩ තියෙනවා. එහෙම නැත්නම් මේකට RGB fans නැත්නම් 120mm fans 8ක් මේ casing එකට set කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකේ අර සාමාන්‍ය front එකට වගේ නම් fans එකම මෙච්චරම පේන්නේ නැහැ. නමුත් ඉතින් ඔය fans වල ආසයි light වල ආසයි ඉන්නවනේ. ඉතින් යාට නම් ඔන්න සුපිරි casing එකක්. ඉතින් මේකටත් fans එන්නේ නැහැ. ඉතින් මේකේ front එකේ බලා ගන්න පුළුවන් අපිට මේකේ colors change කරන්න පුළුවන්. RGB lines තුනක් බලා ගන්න පුළුවන් අපිට white casing එකේ සහ black casing එකේ දෙකම. ඉතින් මේ දෙකම ඔයාලට ඔන්න මෙමරකින් ආයතනෙන් මෙලදී ගන්න පුළුවන්. ඉතින් Colorful කියලා කෝල් කරලා ඉන්න Colorful 1 අපි casings වල ඔක්කොම නම් කියලා තියෙන්නේ. ඉතින් Colorful 1 black model එක සහ Colorful 1 white model එක. ඉතින් ඔන්න ඊළඟ casing එක විදිහට මට ඔයාලට introduce කරන්න පුළුවන් Armor T6 casing එක. ඉතින් මේක අර පොඩ්ඩක් ඔයාලට පේනවා ඇති මේ පොඩි නිකන් ඔය අර නමේම වගේ දෙයක් අර armor එකක් වගේ. මේක metal නෙමෙයි. මේක plastic armor එකක් වගේ. ඉතින් ඒකෙන් through හරහා අපිට පේනවා 120mm fans තුනක් attach කරලා තියෙනවා. ඉතින් මේ fans එන්නේ නැහැ මේකේ. ඉතින් මේ casing එකේ නම් ඔක්කොම fans 8ක් ගහන්න පුළුවන්. ඔයාලට ඔන්න උඩට liquid cool එකක්වත් ගහන්න පුළුවන්. filter එකකුත් එක මේවල තියෙනවා. ඉතින් ඩයක් ඔය වෙනස් ගතියට කැමති අයට පොඩ්ඩක් අපි ගත්තොත් එහෙම දැන් සමහර හැම casing එකම එක්ක ඉස්සරහා RGB strip එහෙම නැත්නම් glass. ඉතින් මේක අර අමුතුම look එකක් තියෙන්නේ. solid look එකට කැමති අයට ආම casing එක හොඳ item එකක්.
ඉතින් ඔන්න අපේ ඊළඟ කේසින් එක ඉතින් අපි ගන්නේ ARM T1 මොඩල් එක. ඉතින් ඔන්න මේකේදී ඔයාලට පේන ඇති ෆ්‍රන්ට් එකේ solid RGB fans තුනක් ඔයාලට මේක සෙට් කරන්න පුළුවන් 120mm. ඉතින් මේකේ top එකේ පුළුවන් ඔයාලට fan දෙකක්, back එකේ එකක්. ඉතින් හොඳ ඉඩ තියෙන කේසින් එකක්. සාමාන්‍යයෙන් අර liquid cooler ගහන්න පුළුවන් නම් ගොඩක් මේ වටිනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒක මැනේජ් කරලා සෙට් කරගන්න. ඉතින් සාමාන්‍ය ටිකක් අර මම කලින් කිව්වා වගේ ටිකක් ඉඩ තියෙන හොඳ කේසින් එකක්. ඉතින් ඔයාලට ටිකක් අඩු මුදලට ඔන්න දැන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඊළඟට මම ඉන්ට්‍රොඩියුස් කරන කේසින් බ්‍රෑන්ඩ් එක තමයි Little Partner කේසින් එක. ඉතින් ඔයාලට පේනවා සාමාන්‍ය මේකේ ෆ්‍රන්ට් එකේ මෙන්න මෙතන මෙෂ් එකක් තියෙනවා. ඉතින් එතනට කෙලින්ම 120mm ෆෑන් එකක් වගේම තව උඩටත් එකක් වල ඇටච් කරන්න පුළුවන්. ඉතින් උඩ ඔයාලා ලික්විඩ් කූලර් පහසුකම දීලා තිනවා. ඉතින් ඒ වගේ දෙයක් යූස් කරනවා නැත්නම් ඉතින් මෙතනත් ෆෑන් ඇටච් කරන්න පුළුවන්. ඉතින් Little Partner කිව්වට Little කිව්වට ඉතින් ඊට නම් පොඩ්ඩක් හොඳට තියෙනවා. මොකද මේකේ මම දකින්න දේ තමයි සාමාන්‍ය මේ කේසින් එකේ උසට වඩා අපි ගත්තොත් එහෙම මෙන්න මේ පළල පැත්ත ගොඩක් තියෙනවා. ඉතින් ඒ හින්දා ටිකක් හොඳ motherboard එකක් පවා යූස් කරලා graphic card එකක් ටිකක් ලොකු එකක් පවා මේකට attach කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාලට memory pin එකෙන් Little Partner එකත් මිලදී ගන්න පුළුවන්. ඉතින් දැන් ඔන්න ඔයාලට අරන් එන්නේ tank වගේ තියෙන සුපිරි කේසින් සෙට් එකක්. ඉතින් මේක Halogen model එකේ white කේසින් එක. ඉතින් ඔයාලට පේන ඇති මේක සාමාන්‍යයෙන් ඔය RGB වලට ආසයිට ඔන්න සුපිරිම කේසින් එකක්. ඉතින් මේකේ power supply එක වෙනම height කරලා back එකෙන් ගන්න පුළුවන්. ඉතින් අපි මේකට මේ controller එකක් කියන fan unit එක high කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේන ඇති දැන් මෙතන සාමාන්‍ය අපිට මේක change කරගන්න හැකියාව දෙනවා. ඉතින් අර RGB වලට එහෙම ගොඩක් කැමති කට්ටිය ඔන්න සුපිරිම කේසින් එකක්. ඉතින් liquid cooler එකක්වත් උඩින් attach කරගන්න පුළුවන් මේ Halogen බ්‍රෑන්ඩ් එකේ white model එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ඒ Halogen බ්‍රෑන්ඩ් එකේම ඔන්න black කේසින් එක. ඉතින් මම අර කලින් කිව්ව facilities ටිකම මේකෙත් include වෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන සුළු දෙයයි මම දාලා තියෙන number එකට call කරලා memory pin ආයතනයෙන් මේක order කරන එක. ඉතින් wholesale ගන්න අයට වෙනම සුපිරි වාසි වට්ටම් ඕවා හම්බ වෙනවා. ඉතින් ඒ වගේම සාමාන්‍ය retail ගන්න අයට එක කේසින් එකක් වුණත් ඇවිල්ලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඔන්න Twilight black කේසින් එක. ඉතින් මේක white model එක ඇත්තටම ඉස්සරහට stock එකකට එනවා. ඔයාලට එහෙම අවශ්‍ය නම් ඒක ගන්න පුළුවන්. ඉතින් Twilight black කේසින් එක මේ තියෙන්නේ. ඉතින් මෙතන පේනවාද ඔයාලට හරි solid RGB strip තුනක් තියෙනවා. ඉතින් මේකේ colors ඔයාලට එක එක විදිහට change කරගන්න පුළුවන්. ඉතින් fans attach කරගන්නත් වෙනම ඉඩ හදලා දීලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට glass view එකකුත් තියෙනවා. ඉතින් ඔන්න තවත් ඉඩ තියෙන සුපිරි low budget කේසින් එකක්. ඉතින් ඔන්න තවත් සුපිරි කේසින් මොඩල් දෙකක් තමයි මේ අරගෙන තියෙන්නේ. ඉතින් මේ තමයි Quanji SE black එක සහ Quanji SE white කියන මොඩල් දෙක. ඉතින් මේකත් සාමාන්‍යයෙන් ටිකක් අර අපි කතා කරමු tank එක වගේ. නමුත් ඊට අර දැන් අපි සාම්ප්‍රදායික ගත්තොත් එහෙම කේසින් එකේ ගොඩක් වෙලාට මේ ෆ්‍රන්ට් එක වැහිලා එතකොට මේ පැත්තේ විතරක් ඔන්න සාමාන්‍යයෙන් glass view එකක් එනවා. ඔන්න ඒ වෙනුවට මේ පැත්තත් ඔන්න glass view දීලා ඔන්න සුපිරි කේසින් එකක් හදලා තියෙනවා. ඉතින් මෙතන විශේෂත්වය තමයි මේ කේසින් එකේ මේ USB headset USB 3 include වෙනවා. ඒවා තියෙන්නේ මේ bottom එකට වෙන්න. එතකොට ඒක ගොඩක් ලේසි සාමාන්‍යයෙන් මේ අර උඩින් plug කරන් ඉන්නවට වඩා යටින් plug කරන් ඉන්නකොට ෆෝන් එකේ charge කරන ගොඩක් ලේසි. portable hard එකක් ඒ වුණත් attach කරන්න ලේසි. ඉතින් අන්න ඒ වගේ පොඩි option ටිකක් මේකේ තියෙනවා. ඉතින් හොඳ RGB ලව කෙනෙක්ට නම් ඔන්න මේ පැත්තේ top එකේ ඉඩ තියෙනවා fans දෙකක් විතර set කරගන්න. ඉතින් ඔන්න සුපිරිම කේසින් එකක් විදිහට මේ Quanji SE black and white අපිට හඳුනගන්න පුළුවන්. ඉතින් ඔන්න තවත් tank view එකක් වෙන ලස්සනටම තියෙන කේසින් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ Hygiene SE brand එක නැත්නම් model එකේ එන white කේසින් එක. ඉතින් මෙතනත් ඔයාලට පේන්නේ සාමාන්‍යයෙන් මෙතන fan දෙකක්. ඒතර RGB දවස්ලට ඔන්න සුපිරි choice එකක්. ඉතින් උඩත් ඔයාලට attach කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි liquid cooler එකක් attach කරන්න පුළුවන්. back එකෙත් ඉඩ තියෙනවා. ඉතින් power supply එකට වෙනම තැනක් වෙන් කරලා තියෙනවා. ඔන්න තවත් සුපිරිම low budget කේසින් model එකක් තමයි මේ Hygiene SE white model එක. ඉතින් මේ තියෙන්නේ Hygiene SE model එකේ එන black කේසින් එක. ඉතින් මම ඔයාලට කලින් පෙන්නුවා වගේම ඒ සියලුම facilities මේකෙත් include වෙනවා. ඉතින් ඔන්න තවත් සුපිරිම කේසින් මොඩල් එකක් තමයි මේ අරගෙන ආවේ. ඉතින් ඔන්න මේ තියෙන්නේ V8 black මොඩල් එක සහ V8 white මොඩල් එක. ඉතින් මේ දෙකේම තියෙනවා RGB strip එකක් වගේම මෙතන mesh එකක්. එකකින් ඔයාලට fans වල look එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ දෙකේම අපි දිනවා බලා ගන්න පුළුවන් side view දෙකක්. ඉතින් ඒක නම් ගොඩක් ලස්සනට පේනවා මොකද RGB fans එක set වුණාම. ඉතින් ඔන්න මේ ටිකක් white build හදන අයට black build හදන අයට ඔන්න වෙනම තෝරගන්න පුළුවන් කේසින් දෙක. ඉතින් මේ fans එන්නේ නැහැ. මම අර විශේෂයෙන්ම fans එනවා කියන කේසින් වල හැර අනෙක් කිසිම එක fans එන්නේ නැහැ. ඔයාලට වෙනම ඒවා
බයි කරන්න වෙනවා. ඉතින් ඔන්න V8 black and V8 white තවත් ලස්සනම කේසින් දෙකක් ඔන්න අරගෙන ආවේ. ඉතින් ඔයාලට ඔන්න සුපිරි කේසින්ස් මොඩල් ටිකක් අපි රිවිව් එකෙන් පෙන්නුවා. ඉතින් මේ හැම කේසින් එකටම වගේ සාමාන්‍යයෙන් එකක් දෙකක් වගේ හැරෙන්න ෆෑන්ස් ඉන්ක්ලූඩ් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට ඒ වගේ අවස්ථාවලදී පුළුවන් මෙන්න මේ වගේ ඔන්න ෆෑන් කිට් එකක් නැත්නම් controllable ARGB ෆෑන් කිට් එකක් ඔයාලට attach කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් මේකට control එක වගේම spreader එකත් include වෙනවා. ඉතින් මේ මගේ අතේ තියෙන Acer brand එක. Acer brand එකේ fans පහක් ඔයාලට මෙතනදී මේ pack එකේ තියෙනවා. ඉතින් මේක black white වලින් ඔයාලට තෝරා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන dark flash brand එක මේකේ නම් 3-in-1 එකක් තමයි එන්නේ. ඉතින් spreader එක වගේම අපි ගත්තොත් එහෙම ඒකේ control එක ඔයාලට control කරපු remote එකක් මේකට include වෙනවා. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් ඔයාගේ PC එකට හරියන casing එකට හරියන fans මිලදී අරගන්න වෙනම. ඉතින් මම කලින් කිව්වා වගේ එහෙම RGB controllable kits ඔයාලට වෙනම ගන්න බැයි නම් ඔයාලට ඕන තරම් fans ඔයාලට අපෙන් වෙනම මිලදී ගන්න පුළුවන්. ඉතින් තොග ආසිල්තර වශයෙන් ලොකු ස්ටොක් එකක් මෙමරි කින් ආයතනයේ තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට වෙනම අවශ්‍ය RGB ARGB fan set එක සහ ඒකේ control එක. දැන් මේ control එක නම් සාමාන්‍යයෙන් ඔයාලට පේනවා මේ control එකෙත් RGB effects බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් styles වලින් අන්තර්ගත නැත්නම් ගොඩක් styles include වෙන එක එක විදිහේ fans ඔයාලට වෙනම ඒවායි control උත් එක්ක black white කියන models ගොඩකින් මෙන්න මේ මම මේ පෙන්නන විදිහට දැන් තව ටිකකින් ඔයාලට සම්පූර්ණ models ටික වැටේ. ඒ වගේ models රාශියකින් control කරන්න පුළුවන් විදිහට ඔයාලට මේ තනි fan පවා නැත්නම් එකක් දෙකක් තුනක් පවා මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාලට ගොඩක් අංග සම්පූර්ණ කේසින් සහ ඒකේ ෆෑන්ස් ගැන සුපිරි වීඩියෝක් මේ අරන් ආවේ. ඉතින් තොග වශයෙන් සහ සිල්වර් වශයෙන් දෙකේම ඔයාලට මේවා මිලදී ගන්න පුළුවන්. ඉතින් මිල ගැන දැනගන්න මම මේ දාන නම්බර් එකට කෝල් එකක් ගන්න තරම් තියෙන මෙමරි කින් ආයතනයේට. ඉතින් ඔයාලට හෝල්සේල් වගේම ඔයා කරන රීටේල් ඔන්න හොඳම ප්ලේස් එක මෙමරි කින් පානදුර. එහෙනම් කෝල් එකක් දෙන්න දැම්ම. හැබැයි පොය ඉරිදා ෂොප් එක ක්ලෝස් ඉන්න ඒ අවසර කෝල් කරන්න එපා. අනිත් දවස්වල working hours උදේ 9 සහ 6 අතර කෝල් එකක් දීලා වාගේ ඕඩර් එක ප්ලේස් කරගන්න. ඉතින් තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් අපි හමු.